හොඳයි. අවුරුදු දහස් ගාණක් තිස්සේ මිනිස්සෙක් හැටියට අපි හැමෝම අහන ප්‍රශ්නයක් තියෙනව නේද? ඇත්තටම මේ ජීවිතයේ තීරම මොකක්ද? මේ දුක කියන දේ එන්නේ කොහෙන්ද? ඉතින් අද අපි කරන්න යන්නේ කෙලින්ම බෞද්ධ දර්ශනය ඇතුළට කිමිදිලා මේ මහා ප්‍රශ්න වලට ලැබෙන පිළිතුරු මොනවද කියලා හොයලා බලන එක. අපි එනම් මේ ගමන පටන් ගමු. ඉතින් අපි මේ කතාව දිගහරින්නේ කොහොමද? මෙහෙමයි. අපි පටන් ගන්නේ හරිම ලොකු විශ්වීය මට්ටමේ ප්‍රශ්නකින්. ඊට පස්සේ ටිකෙන් ටික ඒක පොඩි කරලා අපේ පෞද්ගලික ජීවිතයට ගලප ගන්න පුළුවන් ප්‍රායෝගික විසඳුමක් දක්වා ගේනවා. මේ තමයි ඉස්සරහට අපි යන්න තියෙන පාර. හරි. එහෙනම් අපි පළවෙනි නැවතුම තමයි සංසාරය. මේක ඇත්තරම මුළු බෞද්ධ දර්ශනයම අත්විවරම කිව්වත් නිවැරදි. මොකද අපි ඉස්සරහට කතා කරන හැම දෙයක්ම හැම සංකල්පයක්ම රඳාපවතින්නේ මේ සංසාරයේ කියන අදහස උඩ. බෞද්ධ දර්ශනයට අනුව බැලුවොත් මේ ජීවිතය කියන්නේ එකපාරක් ගිහින් ඉවර වෙන ගමනක් නෙවෙයි. ඒක හරියට හිතන්නකෝ පටන් ගැනීමක්වත් අවසානයක්වත් හොයාගන්න බැරි මහා විශාල රෝදයක අපි නොනවත්වා කැරකෙනවා වගේ දෙයක්. එතකොට මේ රෝදය කැරකෙන්න ඕන ශක්තිය ඒ කියන්නේ ඉන්දන එන්නේ කොහෙන්ද? අන්න ඒකට තමයි කියන්නේ අවිද්‍යාව, ඒ කියන්නේ නොදැනුවත්කම සහ තෘෂ්ණාව කියලා. හැබැයි මේ මහා චක්‍රයේ අපි කැරකෙන්නේ එකම තැනක නෙවෙයි. එක එක තල තියෙනවා. සමහර වෙලාවට අපි ඉපදින්නේ දෙව්, මනුෂ්‍ය වගේ හොඳයි කියලා හිතන සුගති භූමිවල. තවත් වෙලාවකට අපිව ගෙනියනවා තිරිසන්, പ്രേත, නිරය වගේ දුක්ඛිත දුගති භූමිවලට. හැබැයි මෙතන තියෙන වැදගත්ම කාරණේ තමයි මේක. කවුරු හරි හිතුවොත් දෙව්ලෝක ඉපදුනාම හැමදේම hali සතුට සදාකාලිකයි කියලා ඒක වැරදි. ඒකත් මේ නිමග්නති චක්‍රයේ තවත් එක తాවකාලික නැවතුම් පොලක් විතරයි. හරි. එතකොට අපි දැන් දල වශයෙන් දන්නවා මේ සංසාර චක්‍රය කියන්නේ මොකක්ද කියලා. නමුත් ඊටත් වඩා ගැඹුරු ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මේ චක්‍රය ඇතුලේ හිර වෙලා ඉන්නකොට අපිට දැනෙන්නේ කොහොමද කියන එක. අන්නේ අත්දැකීමේ හරයට ඒ මූලිකම දැනීමට තමයි බුදුදහම කියන්නේ දුක්ඛ කියලා. දැන් දුක්ඛ කිව්වම සමහරු හිතන්න පුළුවන් මේකෙන් අදහස් වෙන්නේ ලොකු දරා ගන්න බැරි වේදනාවක් විතරයි කියලා. ඒත් නෑ. ඒක ඊට වඩා ගොඩක් සියුම් දෙයක්. හිතන්නකෝ අපේ ජීවිතයේ පසුබිමෙන් හැමතිස්සෙම ඇහෙන අඩු හඬකින් යන පොඩි අතෘප්තිකර සංගීතයක් වගේ. මොකද හැමදේම වෙනස් වෙනවා. කිසිම දෙයක් සදාකාලික නෑ. ඉතින් කිසිම දෙයකින් සම්පූර්ණ ස්ථිර සෑහීමක් ලබන්න බෑ. අන්න ඒ සියුම් හැම තැනම තියෙන අසහනකාරී ස්වභාවයට තමයි දුක්ඛ කියන්නේ. හරි. එහෙනම් රෝග විනිශ්චය පැහැදිලි. අපි ඉන්නේ නිමක් නැති අතෘප්තිකර චක්‍රයක හිර වෙලා. එතකොට ඊළඟට එන ලොකුම ප්‍රශ්නේ තමයි මේකට ප්‍රතිකාරය බෙහෙත මොකක්ද? මේ කැරකෙන රෝදෙන් බහින්නේ කොහොමද? මේක තමයි හැමෝගෙම ප්‍රශ්නේ. අන්න ඒ ප්‍රශ්නට පිළිතුරු විදියට තමයි බුදුන් වහන්සේගේ මූලිකම ඉගැන්වීම කිස්මතු වෙන්නේ. ඒ තමයි මධ්‍යම ප්‍රතිපදාව. හැබැයි මේක අන්ත දෙකක් අතරේ තියෙන දෙපැත්තටම නැති සරල මැදක් නෙවෙයි. නෑ. මේක හරිම සියුම් ප්‍රඥාවන්ත මාර්ගයක්. දාර්ශනිකව මිනිස්සු වැටෙන ලොකු උගුල් දෙකක්ම මගහරිනවා. සාමාන්‍යයෙන් අපි පැවැත්ම ගැන හිතනකොට අපි හිත නැඹුරු වෙන්නේ අන්ත දෙකකට. එක පැත්තකින් සමහරු හිතනවා මම කියලා කෙනෙක් නැත්නම් ආත්මයක් තියෙනවා, ඒක සදාකාලිකයි, මරුණට පස්සෙත් ඒක දිගටම පවතිනවා කියලා. අනිත් පැත්තෙන් තවත් සමහරු හිතනවා නෑ, මරුණම හැමදේම ඉවරයි, ඊට පස්සේ කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නෑ කියලා. දැන් බලන්න මධ්‍යම ප්‍රතිපදාව මේ අන්ත දෙකෙන්ම ගැලවෙන අපූර්ව විදිහ. ඒක අර සදාකාලික ආත්මයක් තියෙනවා කියන අදහස, ඒ කියන්නේ ශාශ්වතවාදය ප්‍රතික්ෂේප කරනවා. ඒ කොහොමද? කිසිම දෙයක් ස්ථිරව නොවෙනස්ව පවතින්නේ නැහැ කියලා පෙන්වලා දෙනවා. ඒකම මරුණම හැමදේම ඉවරයි කියන අදහස, ඒ කියන්නේ උච්ඡේදවාදයත් ප්‍රතික්ෂේප කරනවා. ඒ අපි කරන ක්‍රියාවල ප්‍රතිවිපාක නැත්නම් කර්මය මරණයෙන් ඉවර වෙන්නේ නැහැ කියලා පැහැදිලි කරන නිසා. මේක ඇත්තටම හරිම පුදුම සහගත දෙයක්. බුදුන් වහන්සේගෙම මේ ප්‍රශ්නය අහනවා ආත්මයක් තියෙනවද කියලා. බලන්න උන්වහන්සේ ඒකට මුහුණ දෙන විදිහ. උන්වහන්සේ ඔව් කියන්නෙත් නෑ, නෑ කියන්නෙත් නෑ. මොකද උන්වහන්සේ දකිනවා මේ සරල ඔව් හෝ නෑ කියන පිළිතුරු දෙකම මිනිස්සුන්ව දාර්ශනික අන්තයකට කොටු කරනවා කියලා. එහෙනම් ඔව්ත් නෙවෙයි, නැත් නෙවෙයි නම් ඇත්තටම පිළිතුර මොකක්ද? අන්න එතන තමයි මේ මුළු කතාවේම හදවත තියෙන්නේ. මේ ප්‍රහේලිකාව විසඳන තියෙන යතුරු තමයි අනාත්ම දර්ශනය. මේක හරිම සියුම්. ඒ තේරුම් ගන්නම ඕන කරුණක්. අනාත්ම කියන්නේ ආත්මයක් නෑ කියලා හැමදේම ප්‍රතික්ෂේප කරන එක නෙවෙයි. නෑ. ඒකෙන් කියවෙන්නේ අපි ඇතුලේ ඉඳගෙන හැමදේම පාලනය කරන ස්ථිර නොවෙනස් හරයක් වගේ දෙයක්. එහෙම මම කෙනෙක් නෑ කියන එකයි. ඒකෙන් අපි කියන සාම්ප්‍රදායික පුද්ගලයාව ප්‍රතික්ෂේප කරනවා නෙවෙයි.
මේක තේරුම් ගන්න හොඳම උදාහරණයක් තමයි වාහනයක්. හිතන්න රෝද, එන්ජින් මේ, චැසි මේ වගේ කොටස් ගොඩක් එකතු වුණාම අපි ඒ සම්පූර්ණ එකට වාහනය කියලා කියනවා. ඒත් ඒ කොටස් ටික අයින් කරලා වාහනය කියලා වෙනම දෙයක් හොයන්න ගියොත් හම්බ වෙන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි. අපි මම කියලා කියන්නේ එකට එකතු වෙලා වැඩ කරන හැම තත්පරයම වෙනස් වෙන භෞතික සහ මානසික ක්‍රියාවලි ගොඩකට අපි දෙන නමක් විතරයි. එතකොට මොනවද මේ ක්‍රියාවලි ගොඩ? බෞද්ධ දර්ශනය මේක කොටස් 5කට බෙදලා පෙන්නනවා. ඒ තමයි පංචස්කන්ධය, 1 රූපය. ඒ කියන්නේ අපේ මේ භෞතික ශරීරය, 2 වේදනාව, ඒ කියන්නේ සැප, දුක, මැදහත් හැඟීම්, 3 සංඥාව, ඒ කියන්නේ දේවල් හඳුනා ගැනීම, 4 සංඛාරා, ඒ කියන්නේ අපේ චේතනා, පුරුදු වගේ මානසික දේවල්, සහ 5 විඥානය. ඒ කියන්නේ මේ අනිත් 4 ගැනම තියෙන දැනුවත්කම. ඉතින් මේ ටික ඇතුලේ කොච්චර හාරලා බැලුවත් ස්ථිර මම කෙනෙක් හම්බ වෙන්නේ නැහැ. හම්බ වෙන්නේ මේ වෙනස් වෙන ක්‍රියාවලි ටික විතරයි. හරි. ඒතකොට මෙතනදී ලොකු ප්‍රශ්න දෙකක් ඉස්මතු වෙනව නේද? පළවෙනි එක තමයි ස්ථිර මම කෙනෙක් නැත්නම් එහෙනම් නැවත ඉපදෙන්නේ කවුද? නැත්නම් මොකක්ද? දෙවනි සමහර වෙලට ඊටත් වඩා වැදගත් ප්‍රශ්නේ තමයි මේක දර්ශනයක් විදිහට පොතේ තියෙන දෙයක් විදිහට නෙවෙයි තමන්ගේව සුජු අද්දටීමක් ඇත්තක් බවට පත් කරගන්නේ කොහොමද? අන්නේ දෙවනි ප්‍රශ්නය තමයි අපිව දර්ශනයෙන් ප්‍රායෝගිකත්වයට ගේන්නේ. මොකද දර්ශනය කියන්නේ සිතියමක් වගේ එකෙන් පාර පෙන්නනවා. ඒත් ඒ පාර ඇවිදගෙන යන්නම ඕන. අන්නේ ඇවිදගෙන යන ක්‍රමවේදයට තමයි විපස්සනාව කියලා කියන්නේ. විපස්සන කියන වචනේම තේරුම දේවල් තියෙන විදිහටම යථාර්ථය දැකීම. මේක හොඳට මතක තියාගන්න ඕන. මේක මොකක් හරි විශ්වාස කරන එකක්වත් අදහන එකක්වත් නෙවෙයි. මේක ක්‍රමවේදයක්. තමන් දිහාම තමන්ගේ අතුලාන්තයේ දිහාම බොහොම සැලකිල්ලෙන් නිරීක්ෂණය කරලා ඇත්ත තේරුම් ගන්න පුහුණු කරන මානසික කුසලතාවයක්. හැබැයි මේක නිකම්ම හිතෙන විදිහට කරන භාවනාවක් නෙමෙයි. ඒකට පැහැදිලි ව්‍යුහයක්, පියවරෙන් පියවර යන ගමනක් තියෙනවා. පළවෙනියටම සීලෙන්, ඒ කියන්නේ කායික වාචසික සංවරයෙන් ශක්තිමත් අත්විවරමක් දාගන්න ඕන. ඊළඟට සමාධියෙන් හිත එක තැනක තියාගන්න පුහුණු කරලා ඒක තියුණු ආයුධයක් බරි හදාගන්නවා. අන්නේ තියුණු කරගත්ත හිතෙන් තමයි ප්‍රඥාව, ඒ කියන්නේ යථාර්ථය තියෙන විදිහටම දැකීම හැකියාව පහළ වෙන්නේ. හිතන්න මේ වගේ ගැඹුරු නිරීක්ෂණයක් කරන්න නම් හිත කලබල වෙලා විසිරලා තියෙන්න බෑ. ඒක සංසුන් ස්ථාවර වෙන්න ඕන. අන්න ඒ හේතුව නිසායි මේ භාවනා ක්‍රමය පංචශීලයේ වගේ දැඩි ශික්ෂාපද වලින් පටන් ගන්නෙ. ඒ ශික්ෂාපද වලින් කරන්නේ තමන්ගේ ඇතුළාන්තයේ නිරීක්ෂණය කරන්න අවශ්‍ය ස්ථාවර සංසුන් භූමියක් නිර්මාණය කරලා දෙන එක. මෙන්න මේකෙන් තමයි සම්පූර්ණ කාරණේම එක වාක්‍යයකට සාරාංශ වෙන්නේ. මේ ගමනේ සම්පූර්ණ අරමුණ දර්ශනය ගැන පොත්පත් කියවලා දාර්ශනිකයෙක් වෙන්න එක නෙවෙයි. අරමුණ තමයි තමන්ගේම ඍජු අධ්‍යක්ීමෙන් මේ සත්‍ය අවබෝධ කරගෙන ඒ තුලින් පිරිසිදු වීම. ඉතින් මේ හැම දෙයකින්ම පස්සේ අපිව නතර කරන්නේ හරිම විප්ලවීය අදහසක් එක්ක. මම කියන්නේ ස්ථිර වස්තුවක් නෙවෙයි. හැම මොහොතෙම වෙනස් වෙන ගලාගෙන යන ක්‍රියාවලියක් නම්. ඒ අදහස මේ මොහොතේ අපි ජීවත් වෙන විදිහට, අපේ සම්බන්ධතාවලට, අපේ දුකට, සැපට කොහොම බලපෑමක් ඇති කරයිද? ඒක ගැන ටිකක් හිතන්න ඉඩ තියලා අපි අදට මෙතනින් නවතිමු.